හෙලෝ ගයිස්, ඉතින් ඔන්න අද ඔයාලව සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. හරි, ඉතින් අද ගෙනලා තියෙන්නේ Ocean is Home gameplay series එකේ දෙවෙනි එපිසෝඩ් එක. හරි, ඉතින් ගයිස් ඔයාලට පේනවා ඇති මම ගේ භාගයක් හැදුවා. මෙතන මේ ඔය අර යකඩේ මම දැන් උණු කරන එක තිබ්බා. මේ ටික මම බිත්තියක් එහෙම ගහගත්තා. තැනක් හෙව්ව ගයිස්, අර ගල් උඩ නේ හදන්නේ, ගල් උඩ හදන්න දෙන්නේ නෑ. හරි, ඉතින් ගයිස් මම භාගෙට ගියේ හදාගත්තා. අවුලක් නෑ මට නම් ඔච්චර ප්‍රශ්නයක් නෑ. මම ඉතින් මේ ටිකක් එහෙම ගහගෙන තියාගත්තා. හරි, ඉතින් අපි මේ ටික අද මුලින්ම ප්ලේස් කරගමු. ජනේලය එතනට සෙට් වෙනව නේද බොයිස්? එතන හොඳයි. අපි පළවෙනි ජනේලෙ මෙතනින් ප්ලේස් කරගමු. පළවෙනි කොටු මේක විතරයි හදාගත්තේ. එතනින් ප්ලේස් කරගත්තා. තව බිත්ති හතරක් වෙනවා. අපි බිත්තිය ලස්සන ප්ලේස් කරගමු. ප්ලේස් අපි සුපිරියක් කරමු. අද නම් ඉතින් ගයිස් ඔක්කොම නම් මේ ගේ හදලා ඉවර කරන්න වෙන එකක් නෑ. මං ඉතින් සම්පූර්ණ ගේ හදලා ඊළඟ එපිසෝඩ් එකෙන් ඔයාලට ගේන්න. දැන් පුළුවන් විදිහට කරමු. මං ගයිස් මේ ටිකට මග දූපතේ භාගයට වඩා ගස් කපන්න ඇති. ඉච්චරට ගස් ඕන. මං එකක් හදන් පට්ට මහන්සියක් දෙන්න උන. හාපෝ මතක් වෙනකොටත් එපා වෙන වෙලාවකට පුදුම ගේමක් දුන්නේ. ඒ ටික මේ ටික හදන්න. අපි අනිත් ජනේලෙ මෙතන ප්ලේස් කරගමු. අපර ජනේලයක් වැඩියෙන් හදාගන්න. කමක් නෑ ගයිස්, අපි මොකක් හරි කරමු ඒකට. හදන බැරිද දන්නේ නෑ නේද ගයිස්, වෙන එකක් විදිහට හදන්න. කමක් නෑ. සැලෙන්නේ නෑ අපි ඕකට. මේ ජනේලෙ කොහෙන් හරි ප්ලේස් කරගමු. මං දොරකුත් ගහගත්ත ගයිස්, මේ පැත්තෙම දොරක් ගහන්න. මෙතනින් දොර ප්ලේස් කරගෙන අපි ජනේලෙ මෙතනින් ප්ලේස් කරගමු. දොරත් ප්ලේස් කරගෙන ඒ ටික නම් හරි ගයිස්. ගෙදර දොරවල් දෙකයි, දොර දෙකේ ගියා. පඩි පෙළක් ගහන්න ඕන මෙතනින්. මං පඩි පෙළට ගහන අර මොනවද මේ අත්තටනේ. අඩේ ඒකට පඩි පෙළට ගහන්න බැරිද? අඩෝ සිරාවට අපරාධ හැදුවා. ආ ඒක පැත්තට, ආ පැත්තට ප්ලේස් කරත හැකි. පැත්තෙන් ප්ලේස් කරගමු ඒක. ප්ලේස් වෙන්න අයියෝ මොකද්ද වෙන්නේ? ඇයි මේක ප්ලේස් වෙන්නේ නැත්තේ? ඇංගර් කරන්න ඕනද? ඇංගර් කරන්න බෑනේ. කරකවන්න පුළුවන් ගයිස්. අයියෝ මොකද වෙන්නේ? කමක් නෑ ගයිස්, අපි ඔක්කොම තීරණ ගයිස් මම මෙතනින් සඳලු තලයක් වගේ එකක් හදාගත්තා. මෙතනින් වැටක් තමයි මෙහෙම ගහන්න ඕන. අපරාධ මෙතනින් අපිට ජනේලෙ ප්ලේස් කරගන්න තියෙන්නේ. කමක් නෑ. සැලෙන්නේ නෑ ඔයාට අපි මෙහෙන් මෙතනට අර වැට ප්ලේස් කරගමු අපි. ඒක හොඳයි නේද? මෙතනින් අර කර්ව් වැටක් හදාගන්න. කර්ව් වෙච්ච වැටක් හදාගන්න ගයිස්. කීයක් ඕනද? ලී 15ක්. ඒ කියන්නේ අපි ගස් කොටන් 30ක් ඕන. හරි ඉතින් අපි ගැම්මට අද දවසේ වැඩේට පනිමු. යන් දූපතේ සැරිසරන්න. හරි ඉතින් ගයිස් ආයෙ මතක් කරන්න බැරි වුණා, වීඩියෝ බලන කෙනෙක් ඉන්නවා නම් ඔයා අනිවාර්යෙන් වීඩියෝ බලන්න. මේ ඒත් එක්කම සබ්ස්ක්‍රයිබ් කරගෙනම යන්න. ඒ ගහ ඉවරයි. හරි ඉතින් ගයිස් ලයික් බටන් එකත් ඔබාගෙනම යන්න. ඉතින් පොඩි උදව්වක් වශයෙන් කමක් නෑ ගයිස්. ඕකේ එව්වට ඔයාගෙන් ඩේටා මහ ගොඩක් යන්නේ නෑ, කමක් නෑ. සබ්ස්ක්‍රයිබ් බටන් එකත් ඔබාගෙන එහෙම්ම ලයික් බටන් එකත් ඔබාගෙන යන්න. අපේ පැත්ත නම් හරියට වහිනවා ගයිස්. සද්ද ඇහෙනවද දන්නේ නෑ. ගණන් ගන්න එපා. අපි යන් ඉක්මනට මේ අපේ ඉතුරු වැඩ ටික කරගන්න. කපපන් කපපන්. ඒ පොරවත් ඉවරයි ගයිස්. අපි පොරවක් හැදෙන්න දාමු ඉස්සෙල්ලා ඊට කලින්. ඔක නැත්තම් ඉවර වුණොත් හරි වදයක්. අඩේ ගල් යමන් ගයි යන් ගයිස් ඉක්මනට ගලක් කපා ගන්න. ගල් කපා ගන්න විතර මල වදයක් වෙනවා. ගල් හොයන්න ගියාම බිම දිගේ මේක ඉවර වෙන කලින් ගල් ටික කපා ගන්න එක ලේසි කපලා තියාගන්න. ඊළඟ එපිසෝඩ් එකෙන් අපි එහා පැත්තේ තියෙන සොම්බි බලකොටුව, අපි සොම්බි බලකොටුවට යමු. ඔතන පැටලෙන්නේ නෑ ඇස්සේ. ගණන් ගන්න එපා ගයිස්. ඊළඟ එපිසෝඩ් එකෙන් මං සොම්බි බලකොටුවට යන එක ගේන්න. ගේත් හදලා ඉවර කරන්න අනිවාර්යයෙන්. සුපිරියක් කරන්න ඊළඟ එපිසෝඩ් එකේ බය නැතුව ඉන්න. අනිවාර්යයෙන් හැමදාමත් එකතු වෙලා ඉන්න Shadow X Gaming channel එකත් එක්ක.. උස්සලා ගමු ඉතින් ගේමින් චැනල් එක. මේක ආයෙ ඇදෙන්න දාමු. මේක ඩ්‍රොප් කරමු. ගායිස් මෙතනින් බහින්න තමයි එපා වෙන්නේ. කොච්චර බැස්සන් ලේ අඩු වෙන. දැන් ක්‍රාෆ්ට් වෙන කයින් එක ක්‍රාෆ්ට් වුණා. හරි ඉතින් ගායිස් අපි යන් ඊළඟ වැඩේට. ලී ටික තමයි කපා ගන්න තියෙන්නේ. ගායිස් ඉතින් පොයට මොකද්ද කරන්නේ? දන්සල් එහෙම වදින්න ගියාද? පල්ලෙහාන් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒත් එක්කම ඉතින් ලයික් බටන් එක ඔබලා ලයික් බටන් එක සුදු පාට වුණා නම් ඉතින් සුදු පාට වුණා කියලා මම කමෙන්ට් එකක් දාගෙන යන්න. ලයික් බටන් එක ඉතින් සුදු වෙන්න ඕන දැන් ඒ බුවන. කුහක වෙන්න නැතුව ලයික් බටන් එක ඔබාගෙන යන්න ඉතින් පට්ට උදව්වක් ඒක. ගහට නෙවෙයි යකෝ ගහන්නේ කොහොමද බං ලී කැපෙන්නේ? කමක් නෑ ගයිස්. පට්ටම බඩගිනි දැන් නම් සතෙක් මැරුවෙත් නෑ කාලෙකින්. ක්‍රොස්බෝ එකක් හදාගන්නත් ඕන. තව ලී කීයක් ඕනද දන්නේ නෑ නේද? තව ගායිස් මේන් 15ක් හදන්න. ආ හැකි ගායිස් 15ක් හදාගන්න. ඒ 15 හැදෙන්න යන් තව ලී කපන් එන්න. අර වැටිච්ච කොටන් වලින් කපන එක ලූසි ගෑස් ඒ වැනි ලී එකපාරකට පහක් විතර හම්බ වෙන සමහරක් වෙලා. බලමු අපි ඉතින් මේකටත් ගිහිල්ලා වාසනාව තියෙයිද කියලා. නැත්තම් ගායිස් අරවට එක එක කොටනකොට 1යි 2යි කැපෙන්න මල එපා වෙනවා. ආ ඒක නම් පහක් හම්බ වෙනවා. මම මේකේ තියෙන වයිබ් එකට පට්ටම ආසයි. පට්ටම ලස්සන ගේම් එකක්. ඉතින් ඔය කුරුල්ලෝ කෑ ගහන සද්ද ඒවා පට්ට ලස්සනයි. ටික නෑ හැදිලි ඉවරයි. අපි කවුඩ් වැටක් හැදෙන්න දාමු. ඒක ප්ලේස් කරගන්න බැරුව මරු ආතල් එක නේද ගයිස්. කමක් නෑ සැලෙන්නේ නෑ. බිත්තියක් හදාගන්නත් ඕන. අපි ඉතින් ඒක හැදෙන්න මේ ගහ කපාගෙන එතන අපි යන් අපේ පොට් එකට ඒ වැට ප්ලේස් කරගන්න. ගයිස් ඉතින් තව ගොඩක් වැඩ තියෙනවා කන්දේ ගේ මගේ ගේ කරගන්න. හරි ඉතින් අද නම් ඔක්කොම කරගන්න බැරි. ඒ කමක් නෑ මම ඊළඟ එපිසෝඩ් එකේ ගේ හදලා ඉවරලා ඔක්කොම කරලා ගේන්න. කොහොමද ඉතින් මගේ අහස් මාලිගාව? Oh my God! Wow! කලින් පාර කියපු තැන මේ හදාගන්න බැරි වුණා. එතන ගල උඩ ප්ලේස් කරගන්න අමාරුයි. මේ එතන ප්ලේස් කරන් දෙන්නේ නෑ. ඉතින් හොයාගෙන හොයාගෙන ඉතින් මෙතන තමයි සෙට් වුණ පොට් එකට තිබ්බේ. මෙතන ඉතින් මං ගේ හදාගෙන ගියා. වැට නම් හැදිලා වැට ප්ලේස් කරගෙන ගිහිල්ලා වැට වැට හරි ගයිස් වැට ප්ලේස් කරගත්තා. කොහොමද ඉතින් එතනත් හරි මේක අපි එහැන් තියමු. අපි මේක මෙතන තියමු. එතන හොඳයි. මෙන් තව එකක් හදාගන්න ඕන. මෙතනට තව බිත්ති 1යි 2යි තව බිත්ති ඕන ගයිස්. මෙතනට බිත්ති ටික හැදෙන්න බිත්ති ටික හදන්න බලමු තව කීයක් ඕනද කියලා. බිත්ති 13යි බිත්ති 3ක් හැදෙන්න 39ක් ඕන. 39ක් කියන්නේ 40යි ලී 80ක් විතර ඕන. තව ගොඩක් වැඩ තියෙනවා කරග යා. අපි මේ ගහ ඉස්සෙල්ලා ඉවර කරන්. අනිවාර්යෙන් ඉතින් ගයිස් මේක මේ ගේම් එක ඔයත් ප්ලේ කරන්න ඕන ගේම් එකක්. අනිවාර්යෙන් ඉතින් ප්ලේ කරලා බලන්න පට්ටම ගේම් එකක්, පට්ටම ලස්සනයි. අනික ඉතින් MB 91ක් කියන්නේ පොඩි ගානට මෙච්චර හොඳ ගේම් එකක් කියලා ඉතින් රෙකමන්ඩ් කරන්න පුළුවන් මේක තමයි. මට එපා වෙනවා ගයිස් මං එළියේ ඉඳන් වීඩියෝ එක රෙකෝඩ් කරන්න මේ මදුරුවන්ගෙන් නම්. ඉතින් ඉක්මනට ඉතුරු ලී ටිකක් කපා ගමු. හරි ගයිස් ඉතින් අදට ගෙනාව ගේම් ප්ලේ එක මම මෙතනින් නවත්තන්නම්. ඉතුරු ටික ගේ වැඩ ඔක්කොම ඉවර කරලා ඊළඟ එපිසෝඩ් එකේ මම එන්නම් ආයේ. හරි ඉතින් ගයිස් එහෙනම් මං අදට යන්න. ඔයාලා පරිස්සමෙන් ඉන්න. ඔයාලට සුබම සුබ දවසක්.